time to travel. Hello guys, good morning. හැමෝටම සුබ දවසක්. අද තමයි අපේ Sibiu වල දෙවනි දවස. ඉතින් අද අපි කොහෙද යන්නේ? අද අපි යන්න හිතුවා මියුසියම් එකක් තියෙනවා සිබිව් වල. ඒ මියුසියම් එක පෙන්වන්න. ඒකේ නම Astra Museum. Astra Museum ඒකට තමයි අපි යන්නේ. හරි. අපි ගිහලා බලමු. All right. අපි ආවා දැන් මුලින්ම Citadel Park එකට. මෙතනින් තමයි එන්ට්‍රන්ස් එක තියෙන්නේ. මේ වටේම ලොකු තවුස තාප්පකින් බැඳලා තියෙනවා. Stay with it. එළියේ එන්ට්‍රන්ස් එක. You don't need to water it down. No one else has the same story. Stay with it, please. Stay with it, please. You can't take all the time that you need. I know that you were. මේ දින අර පාක් එක මිනිස්සු ඇවිල්ලා ගොඩක් ඉඳන් ඉන්න මේ හරිය. උඩ දින පොඩි මේ එකක් මොකද්ද මේ කවුලුවක් මුළු කවුලුවක් වගේ එකක්. යකින් මුළු කවුලුව බලන්න. ලස්සන විදුලි ආලෝකයවල් මේ පහන් වගේ දාලා තියෙනවා. නේ. තාම අලංකාරයි දර්ශනීයයි. ගුජුප් සාධනකයි. කොහෙ ගියත් බල්ල උරනවා. මේ බලු තර්ජන සෑහෙන්න දෙනවා. බලු තර්ජන. මේ සිටි එකම පොඩි කොටසක් තියෙනවා. ඒවට කියන්නේ කෝරේජ්. කොප්‍රිච්. නියුට්‍රේලා දාපු ප්ලකින්ස් එකක් කරන්න යන්නේ. try කරලා බලන්න යන්නේ. මේ වගේ නියුට්‍රල්ලා තියෙනකොට නම් මොකද්ද මේක? ප්‍රසන්ට් එකක් නිකන් නියුට්‍රල් දාපු එකක් වගේ නේ. නමක් නෑ දන්නේ. නමක් නෑ නෙවෙයි නමක් තියෙනව දන්නේ. සිබිව් ඉඳන් ඇස්ට්‍රෝ මියුසියම් එකට කිලෝමීටර් 4ක් දුරින් තමයි තියෙන්නේ. දැන් අපි ටැක්සි එක දාගෙන ඇස්ට්‍රෝ මියුසියම් එකට යන ගමන් ඉන්නේ. ඊළඟ අපි පෙන්නන්න කොහොමද කියලා. right guys, අවාසනාවට ඇත්ත කතාවක් මේ අද මේක වහලා.
සබ්බතා ඉන්චිස්. බස් එකක් නිකන් බලන් හිටියා. දැන් බස් එකක් ආවා. ඉතින් මේ බස් එක දැන් ආපහු සිබිව් නගරයට ආපහු යනවා සිටි එකට. මේ බස් එක යන්න තියෙන්නේ. ඉතින් අපි මියුසියම් එකට ගියා. අපේ අද ඒක වහලා තියෙන්නේ. ඉතින් කරන්න දෙයක් නැහැ. අපි අද යනවා. ඉතින් ඒ හින්දා මෙතන තව ළඟ තියෙනවා සූ එක. අපි ඒකටත් ගිහින් බලනවා. ඒකත් වහලාද දන්නේ නැහැ. මේ තියෙන සූ එකේ එන්ට්‍රන්ස් එක. එන්ට්‍රන්ස් එකේම ඉන්නවා මොකද උන්? රයිනෝසරස් කියලා. කෙද දන්නේ නැහැ. මේ දෙන්නේ සූ එකේ එන්ට්‍රන්ස් එක. ප්‍රධාන එන්ට්‍රන්ස් එක. ටිකට් එක කීයද කියලා අහන්න ප්‍රයිස් කීයද 10ද? ටිකට් එක 10යි. Tenle. Yang tengah ada fenas kita, tapi suwe kita. Romania, wes satu balan. මේක නිකන් ගංගාරාම පන්සල ගාව තියෙන අර මේ හංස බෝට්ටු යන Yes. ඒක මේ අනුශාකාවක් තමයි මෙතන තියෙන්නේ. අක්ෂපාන දියල්ල. අපි ඔයගොල්ලන්ට පෙන්වන්නේ සාමාන්‍යයෙන් අපේ වෙනත් කට්ටිය නොපෙන්වන දේවල් තමයි අපි පෙන්වන්න උත්සාහ කරන්නේ. I'm right? අපි සැලුන් නෑ අපි හිතුවේ අයියෝ අපරාධය අපි ආවර ටවුන් එකේ ඉඳන් ගහලා පියාවද සූ එකට අතනත් නරකම නෑ. හොඳයි. බෝට්ටු සෆාරියක් කීයද දන්නේ? බෝට්ටු සෆාරිය කීයද දන්නේ? Ay, salud. Ay, salud. මෙතන. මෙතන හරවන්න. ඒක මොකද ගා? හරවන්න. මෙතනින් තමයි හරවන්නේ. නාර වේදරේ. පස්සට දැන් පස්සට පීරන්න.
Wow. ඉස්සරහට දැන් ඉස්සරහට පැය භාගයට දෙන්නටම ලේ 40යි බල පට්ටාතල් ඔයා මේක අතරින් නෑ කපිතාන් මන් තමයි හරි යා කරේ වරුමක් ගන්න නෑ කරවත්තද මේක නම් පට්ටාතල මේක හංසයා මේක තියෙන්නේ සිබිව් වල අපිට මාර chance එකක් හම්බුනේ අපි යන්න ඉතින් හිටියේ ඇස්ට්‍රෝ මියුසියම් එකට මියුසියම් එකට නම් මේක හොඳයි ඔව් මියුසියම් එකට මේක ආතල් මේක සූ එක ඇතුලේ පොඩි මේ වගේ බෝට් පාක් එකක් තියෙනවා මේ බෝට් එක යන්න තියෙන්නේ අර ගහ යටිය ඔව් ටිකට් එක ලේ 40යි 4 දෙනෙක්ට ඒනොට දෙන්නෙක් ගියත් එක්කෙනෙක් ගියත් බෝට් එකක් අරන් යනවා නම් පැය භාගයට ලේ 40. ඉතින් අපිට ලේ 40ක් ගියා මේකට. මෙහෙට යන්න. ඔව් ඉන්නේ පස්සට බලන්න පස්සට Take it off your mind, cause you know it's a season. And I move, and I move, and I move, and I ride, and I move, and I move, and I move. ඔව් නැව වදින්න යන්නේ අපි ඉන්නේ ගහක් යට කොඩි ගහ යට අරා පැස්බෙරා රොමේන් අරා පැස්බෙරා අර මෙතන ඉන්නවා ලොකු එළුවෙක් මොනවාද හපනවා ඕනි ඉන්නවා මෙතන මේ ඉන්නේ කැමිලා ටික ලොකුයි ඒගොල්ලෝ මේ ඉන්නේ මෙතන කෙනෙක් නිදාගෙන ළඟටම අප්පා වැඩ පෙන්නනවා සිම්බ්‍රු වලියට බර සිම්බ්‍රු මොළ පැලලා ඉන්නේ උට ඔයා කොහොම බාබේරි බැටළුවේ බැටළුවා බාබේරි බැටළුවේ එන්න කුරුල්ල තියෙනවා මෙතන මොෆ්ලොන් living in Romania චූටි බලවුණු තින්නවා ඔව් සුදු කොටියක් මචං
ඒ මචං පොඩ බලහන් මේක දිහා ලයින් එකනේ ලයින් සීන් එක ගන්නවා ගයිස් නරියෙ සුදු පාටයි කැලෑ නරියෙක් නේ හොඳ නරියෙක් පොස් නරියෙක් නේ ඌ භාවනා යෝගීව ඉන්නේ එහාට දුවනවා මෙහාට දුවනවා ජගුව ඒ කෑම ගෙනාවා ඒ හයිද එක තැන ඇවිදින් උඩ ඩිප්‍රෙෂන් මෙන්න ළඟට වෙන්න අඩෝ කොටියෝ උඹ තමයි ළඟටම ආපු එක ඔව් එකෙක් ළඟට එන්නේ ඒ බ්‍රදර් මොනවද කෑවේ දවල්ට කෑවේ මොනවද කොටි හපුවා අපි ආයේ වැරදි වෙලාවක මු ලන්ච් එක කාලා ගොඩක් ප්‍රෙස් කරන වෙලාවේ විශේෂ කාරණයක් තමයි රුමේනියාවේදී මේ රුමේනියා සත්තුවත්තේ මේ කාක්කෝ ඉන්නවා සත්තුවත්තේ මේ කූඩුවක දාලා සාමාන්‍ය කාක්කෝ කියන්නේ සාමාන්‍ය දෙයක් නේ බ්‍රෝ රැබිට් ජාතියක් හාව වගේ අනුට හාවම නෙමෙයි කොහොමද දන්නේ දිරුවමු ඒ සද්දයක් දාලා වෙනවනේ ඔය ලස්සනට වෙනවා මෙයාගේ නම නම් දන්නේ මේ ඉන්නේ පුකරත් බැව මෙයා ටිකක් අර මේ 100 කෙනෙක් වගේ මම තායිර මිනිස්සෙක් වගේ Boda. Bono. Kembulu ane, ala kembulu. Saya going to Alright guys, අපේ වීඩියෝ එක මෙතනින් end වෙනවා. අපි සූ එක බලන්න ගියා. ඉතින් අපි සූ එක බලන්න නෙමෙයි ඇත්තටම ආවේ. මියුසියම් එක බලන්න. මියුසියම් එක බලන්න. ඒකද වහලා ඉඳ තමයි අපි මේ තීරණය වෙනස් කළේ. ඉතින් අවුලක් නෑ ඒක. අපි ඒක enjoy කරානේ. ඔව්. අපි හිතන ඔයගොල්ලෝ enjoy කරයි කියලා. ඔව්. ඉතින් අපේ Sibiu වල second day එක මේ විදිහට තමයි ගෙවුනේ. ඉතින් අපේ වීඩියෝ එක බලලා ඔයගොල්ලෝ like කරලා comment කරලා share කරලා කරන්න තියෙන ඔක්කොම කරලා subscribe උත් කරන්න. අනිවාර්යෙන්. ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් නැවත හම්බ වෙනකන් හැමෝම පරිස්සමෙන් ඉන්න. If you are still watching, you are a legend. ඉතින් අපේ Sibiu journey එක ඉවරයි. දවස් දෙකක් අපි මෙහි හිටියා. තුන්වෙනි දවස අද ඉතින් අපි යනවා අපහු ගෙදර. ට්‍රේන් එක
time to travel.